SL Review Hub එකෙන් අද quick unboxing වීඩියෝ එකක් තමයි අරගෙන එන්නේ. අද අපි unbox කරන්න යන්නේ power circular saw එකක්. අපේ ගෙවල් වල ලී වලින් කරන පොඩි වැඩ ඉක්මනින් නීට් එකට කරගන්න. ඒ කියන්නේ domestic use එකටත් හොඳ handy power tool එකක් තමයි මේ circular saw එක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Hugo CS4727 කියන power circular saw එක ගැන. මේ Hugo කියන බ්‍රෑන්ඩ් එක power tools වල හොඳ නමක් දිනාගෙන තියෙන බ්‍රෑන්ඩ් එකක්. මේක Chinese බ්‍රෑන්ඩ් එකක් වුණාට අනිත් branded tools වලට වඩා මිලෙන් අඩු ඒත් කාලයක් use කරන්න පුළුවන් බ්‍රෑන්ඩ් එකක්. ඒත් මම මෙතනදී highlight කරේ industrial purpose එකට වඩා domestic purpose එක ගැන. මේ circular saw එක මේ දවස්වල ලංකාවේ මාස 6ක වගකීමක් සහිතව රුපියල් 9500 10000 අතර ගානකට ඕනම power tool shop එකකින් ගන්න පුළුවන්. බොක්ස් එකේ සඳහන් කරලා තියෙන විදිහට මේකට වෝල්ට් 230ක් සහ ඉන්පුට් පවර් එක වොට් 1650ක් අවශ්‍යයි. මේකේ අවුට්පුට් ස්පීඩ් එක RPM 5000ක් වෙන අතර මිලිමීටර් 185ක ඩයමීටර් එකක් තියෙන සර්කියුලර් බ්ලේඩ් එකක් තමයි තියෙන්නේ. ටූල් එකත් එක්ක බොක්ස් එකේ මෙෂරින් ස්කේල් එකක් දීලා තියෙනවා. පවර් සෝ එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එකත් එක්ස්ට්‍රා බ්‍රෂ් දෙකකුත් බ්ලේඩ් එක රිප්ලේස් කරන්න හෙක්සගන් කී එකකුත් දීලා තියෙන අතර Hugo branded circular blade එකකුත් බොක්ස් එකේම දීලා තියෙනවා. මේ බ්ලේඩ් එකේ මැක්සිමම් RPM එක 8000ක් කියලා සඳහන් කරලා තියෙනවා. නිතරම බ්ලේඩ් එකක් මාරු කරනකොට මේ RPM එක ගැන සැලකිලිමත් වීම ඉතාමත් වැදගත්. නිතරම මැෂින් එකේ RPM එක වෙන 5000ට වඩා වැඩි RPM එකක් තියෙන බ්ලේඩ් එකක් තමයි යූස් කරන්න ඕනේ. ඉතින් ඔන්න ඔය ඇක්සසරිස් තමයි මැෂින් එකත් එක්ක බොක්ස් එකේ දීලා තියෙන්නේ. මේ මැෂින් එකට දීලා තියෙන්නේ ස්ක්වෙයාර් පින් ප්ලග් එකක් වෙන අතර වෝල්ට් 230ක් සහ ඇම්පියර් 13ක සප්ලයි එකක් තමයි ලබා දෙන්න ඕනේ. මේකේ වයර් කෝඩ් එකත් අඩි 6ක් දිගට තියෙනවා. මේකේ පවර් ස්විච් එක එහෙමත් නැත්නම් ට්‍රිගර් එක මේ විදිහට ඇතුල් පැත්තෙන් දීලා තියෙනවා. සේෆ්ටි ස්විච් එක ඇඟිල්ලෙන් ප්‍රෙස් කරන්න පුළුවන් වෙන සයිඩ් එකෙන් දීලා තියෙනවා. තව මේකේ ලීය කැපෙන හැඩය එහෙමත් නැත්නම් ඇන්ගල් එක මෙන්න මෙතනින් Tamanට අවශ්‍ය ප්‍රමාණයට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඇන්ගල් එක අංශක 45ක් දක්වා මේකෙන් වෙනස් කරන්න පුළුවන්. මෙතනින් දීලා තියෙන මේ ලීවර් එකෙන් බ්ලේඩ් එක හයි වෙන ෂාෆ්ට් එක කරකැවෙන්නේ නැති වෙන්න ලොක් කරලා තියාගෙන මේ ස්ක්‍රූ එක ගලවලා බ්ලේඩ් එක මාරු කරගන්න පුළුවන්. මේ පවර් සෝ එකට ස්විං කරන්න පුළුවන් ප්‍රොටෙක්ෂන් ගාඩ් එකක් දීලා තියෙනවා යූස් කරන කෙනාගේ ආරක්ෂාවටයි බ්ලේඩ් එකේ ආරක්ෂාවටයි. මැෂින් එකේ පිටිපස්ස පැත්තේ මේ තියෙන ලීවර් එකෙන් බ්ලේඩ් එක ලෑල්ල කැපෙන ඩෙප්ත් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. දැන් අපි මේ බ්ලේඩ් එක මැෂින් එකට හයි කරගමු. ඉතින් මේ බ්ලේඩ් එක හයි කරනකොට මේ ගාඩ් එකේ ඇරෝ එකකින් පෙන්නලා තියෙන ඩිරෙක්ෂන් එකට බ්ලේඩ් එක දැති එන විදියට තමයි හයි කරගන්න ඕනේ. ඒක බ්ලේඩ් එකේත් මේ විදියට ඇරෝ එකකින් රොටේට් වෙන සයිඩ් එක පෙන්නලා තියෙනවා. බ්ලේඩ් එක මාරු කරනකොට නිතරම ටූල් එක අන්ප්ලග් කරලා මාරු කරන්න අමතක කරන්න එපා. අලුත් බ්ලේඩ් එක හයි කරාට පස්සේ පවර් එක දෙන්න කලින් මේ විදිහට අතින් කරකවලා බලන්න බ්ලේඩ් එක ෆ්‍රීලි ටර්න් වෙනවද කියලා. මෙන්න මෙතන තියෙන ඉන්ඩිකේටර් එකෙන් පෙන්වන්නේ බ්ලේඩ් එකේ තලය කොතනද තියෙන්නේ කියන එක. ඔයාට ලීය හරියටම අවශ්‍ය මෙෂර්මන්ට් එකකට කපා ගන්න අවශ්‍ය වෙලාවට මේක වැදගත් වෙනවා. ඉතින් මේ සෝ එක යූස් කරලා ලෑල්ලක් හරි කෙලින් එහෙම නැත්නම් ඇඳපු ඉරක් දිගේ කෙලින් කපා ගන්න තරමක පුරුද්දක් අවශ්‍ය වෙනවා. මේ සෝ එක කිලෝ 4ක් විතර බරයි. ඉතින් බ්ලේඩ් එක රොටේට් වෙන වෙලාවට තනි අතින් හැන්ඩල් කරන්න අමාරුයි. ඒක නිසා අපිට මේක අත් දෙකෙන්ම හෝල් කරගන්න මෙන්න මේ විදිහට ඉස්සරහිනුත් ෂෝට් හැන්ඩල් එකක් දීලා තියෙනවා. මේක right handed circular saw එකක් නිසා මෙන්න මේ විදිහට තමයි මේක අල්ලගන්න වෙන්නේ.
මේ ඉලෙක්ට්‍රික් සෝ එකේ හැන්ඩල් එක ප්ලාස්ටික් වලින් හදලා තියෙන්නේ. සාමාන්‍යයෙන් හොඳ ග්‍රිප් එකක් තියෙනවා. බිල්ඩ් ක්වොලිටි එකත් වරදක් නැහැ. අනිත් ඒරියස් නම් මෙටල්ස් වලින් තමයි හදලා තියෙන්නේ. ෆිනිෂ් එක සාමාන්‍යයෙන් හොඳයි. බ්ලේඩ් එකේ ගාඩ් එක නම් ගොඩක්ම ඝනකම නැහැ. ගාඩ් එකට ෆික්ස් කරලා තියෙන ස්ප්‍රින් එක නම් එච්චර රිලයබල් නෑ කියලා වගේ තමයි පේන්නේ. කොහොම වුණත් අද අරගෙන ආවේ අන්බොක්සින් වීඩියෝ එකක් නිසා මේක ටික කාලයක් යූස් කරලා යූසර් එක්ස්පීරියන්ස් එකත් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම බෙල් නොටිෆිකේෂන් එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් ලැබේවි. ඒ වගේම SL රිවිව් හබ් එකෙන් කරපු අනිත් රිවිව්ස් බලන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක නරඹපු ඔයාලට බොහොම ස්තුතියි. තවත් මේ වගේ ඔයාලට ප්‍රයෝජනවත් වෙන රිවිව් එකකින් ඉක්මනින්ම හමු වෙමු.